මගේ කලින් වීඩියෝස් බලලා ගොඩාක් දෙනෙක් Office 2021 සහ 24 සාර්ථකව ඉන්ස්ටෝල් කරගෙන තිබුණා. මේ වීඩියෝ එක බලලා ඔයාගේ Office package එක තවදුරටත් ඔයාට අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. මම කියලා දෙන ස්ටෙප්ස් ඔක්කොම ඔයා ඒ විදිහටම ෆලෝ කරන්න. ඔයාට අනිවාර්යෙන්ම ප්‍රොඩක්ට් ඇක්ටිවේටඩ් එකත් එක්ක මේ වර්ෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැතුව මේක ඉන්ස්ටෝල් කරගන්න ඕන නම් ඔයා මුලින්ම කරන්න ඕන, ඔයා දැනට මොකක් හරි Office package එකක් ඉන්ස්ටෝල් කරගෙන තියෙනවා නම් ඒක මුලින්ම අන්ඉන්ස්ටෝල් කරගෙන ඉන්න ඕන. ඉතින් ඔයා තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා මගේ චැනල් එකටත් එකතු වෙන්න. දැන් ඔයා ඔයාගේ බ්‍රවුසර් එක ඕපන් කරගෙන Google එකේ සර්ච් කරන්න config.office.com කියලා. එතකොට ඔයා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට අරන් යනවා. ඉතින් ඔයා මේකේ පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන ක්‍රියේට් කියලා බටන් එකක් තියෙනවා. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා මෙතනින් ඔයාගේ සෙටප් එක කන්ෆිග් කරගන්න ඕන. මුලින්ම ඔයා ඔයාගේ සිස්ටම් එකේ ආකිටෙක්චර් එක මොකද්ද කියලා මෙතනින් සිලෙක්ට් කරන්න ඕන. ඒක ඔයා දන්නේ නැත්නම් ඔයාගේ මැෂින් එකේ සර්ච් කරන්න සිස්ටම් සෙටින්ග්ස් කියලා. ඊට පස්සේ සිස්ටම් ඉන්ෆර්මේෂන් වලට ගිහිල්ලා ඔයාගේ මැෂින් එකේ ආකිටෙක්චර් එක මොකද්ද කියලා බලන්න. ඉතින් මගේ මැෂින් එකේ ආකිටෙක්චර් එක 64 bit නිසා මෙතන 64 base PC කියලා වැටිලා තියෙනවා. හරි, ඊට පස්සේ ඔයා මෙතන පල්ලෙහාට එනකොට මෙන්න මෙතන Office කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් උඩම තියෙන Office 365 කියන එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතනින් පල්ලෙහාට එනකොට මෙන්න මෙතන තියෙන ඔයා ඉන්ස්ටෝල් කරන්න යන ඇප්ස් ටික. ඊට පස්සේ ඔයාට අවශ්‍ය ටික මෙතනින් සිලෙක්ට් කරගන්න. නෙක්ස්ට් දෙන්න. නෙක්ස්ට් දුන්නාට පස්සේ මෙතනින් ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න තියෙනවා. ඒකට ඔයා English United States කියන එක දෙන්න ඕන. නෙක්ස්ට් දෙන්න. නැවතත් නෙක්ස්ට් දෙන්න. නෙක්ස්ට්. නෙක්ස්ට්. නෙක්ස්ට් දීලා ෆයිනලි ඔයා මෙතනින් ෆිනිෂ් කියන එක දෙන්න ඕන. හරි, දැන් අපි මේක කන්ෆිග් කරගෙන ඉවරයි. දැන් එක්ස්පෝට් කරගමු. එක්ස්පෝට් කියන එක ක්ලික් කරලා මෙන්න මෙතන Office Open XML කියන එක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ I accept කියන එක දෙන්න ඕන. ඊට පස්සේ එක්ස්පෝට් කරගන්න ඕන. ඔයා මේක එක්ස්පෝට් කරගන්න ඕන ඔයාගේ C drive එකේ ෆෝල්ඩර් එකක් හදන්න Office 365 හරි, එහෙම නැත්නම් Office 2025 කියලා හරි. ඔන්න මම මෙතන ෆෝල්ඩර් එකක් ක්‍රියේට් කරගත්තා Office 2025 කියලා. ඊට පස්සේ කන්ෆිගරේෂන් ෆයිල් එක ඔන්න ඒකට ඩවුන්ලෝඩ් කරගත්තා. හරි, දැන් ඔයා ආයිත් ඔයාගේ බ්‍රවුසර් එක ඕපන් කරගෙන මම මේ දීලා තියෙන ලින්ක් එක ඔයා එතන ටයිප් කරන්න. ඔන්න එතකොට Office package එකේ සෙටප් එක අපිට ඩවුන්ලෝඩ් කරන්න එනවා. හරි, අපි මේකත් ඩවුන්ලෝඩ් කරගන්න ඕන අපි C drive එකේ හදපු Office 2025 කියන ෆෝල්ඩර් එක ඇතුළට. හරි, සෙටප් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔන්න මම එතනට ගිහිල්ලා බලුවම මෙන්න කන්ෆිගරේෂන් ෆයිල් එක සහ සෙටප් එක අපි දැන් ඔන්න ෆෝල්ඩර් එකට ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. දැන් ඔයා මෙතනට ගිහිල්ලා මේ ෆෝල්ඩර් එකේ පාත් එක කොපි කරගන්න ඕන. හරි. කොපි කරගත්තට පස්සේ ඔයා මෙතනින් CMD කියලා සර්ච් කරන්න. CMD කියලා සර්ච් කරලා ඒක උඩ රයිට් ක්ලික් කරලා run as administrator කියන එක දෙන්න ඕන. ඊට පස්සේ මෙතන CD කියලා ස්පේස් එකක් තියලා අපි අර කොපි කරගත්ත ෆයිල් පාත් එක දෙන්න ඕන. හරි, ඊට පස්සේ එන්ටර් කරාට පස්සේ ඔන්න අපි දැන් මේ ෆෝල්ඩර් එක ඇතුළට ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට ටයිප් කරන්න. setup.exe space backslash configure space configuration.xml. ඊට පස්සේ ඔයා එන්ටර් දෙන්න. හරි, ඔන්න දැන් අපි Office package එක ඉන්ස්ටෝල් වෙන්නයි යන්නේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා. හරි, මේක ඉන්ස්ටෝල් වෙන්න මට නම් පැය භාගයක් වගේ කාලයක් ගියා. ඉතින් ඒක ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ ස්ට්‍රෙන්ත් එක අනුව තීරණය වෙන්නේ. හරි, ඔන්න අවසානයේදී මගේ Office package එක සම්පූර්ණයෙන්ම නොමිලේ ඔන්න මගේ මැෂින් එකට ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව දැන් මගේ Word, PowerPoint වගේ ඇප්ලිකේෂන් හොඳට වැඩ කරනවා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ඇක්ටිවේට් වුණු පැකේජ් එකක්. හරි, මෙහෙම ඉන්ස්ටෝල් කරනකොට සමහරුන්ට එයාගේ සිස්ටම් එකේ තියෙන රික්වයර්මන්ට්ස් අනුව සමහරට එයාලට වැටිලා තියෙන්න පුළුවන් මෙන්න මේ වගේ ඇක්ටිවේෂන් රික්වයර්ඩ් කියලා මැසේජ් එකක්. හරි. ඒ වගේ ඇක්ටිවේෂන් රික්වයර්ඩ් කියන මැසේජ් එක ඇවිල්ලා තියෙන අයට මගේ channel එකේ තියෙනවා සොලියුෂන් එකක්. ඉතින් ඒ වගේ අයට මෙන්න මේ වීඩියෝ එක බලලා ඒක පහසුවෙන්ම ෆික්ස් කරගන්න පුළුවන්. ඉතින් මේක සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාට ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් මේ ලින්ක් එක මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වුණා නම් යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම මගේ channel එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න.